අලි සංගණනය බොරු. ලංකාවේදී අලි සංගණනයක් කරන්න බෑ. සංගණන නෙමෙයි. ඒක ලොකු වැරද්දක්. බලමු මේ පාර උත්තරේ මොකක්ද කියලා. පෞද්ගලික දවස්වල ලංකාවේ අලි සංගණනයක් වුණානේ. මේක ඇත්තක්ද? ලංකාවේ අලින්ව සංගණනය කරන්න පුළුවන්ද? මෙන්න මේ ප්‍රශ්නත් එක්ක මේ අලි සංගණනය කියන වචනේ පිටිපස්සේ තියෙන නොකී කතාව මේ වීඩියෝ එකෙන් හොයලා බලමු. අලි සංගණනය කියන එක තේරුම් ගන්න ඒක වැදගත් වෙයි. මේ අලිවතගොත වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි පියවර. මේ අලිවතගොත වීඩියෝ සීරීස් එකේ හැම වීඩියෝ එකකින්ම අපි අලි ගැන මාතෘකා එකක් හරි කීපයක් හරි කතා කරනවා. අපි හිතන්නේ අලි ගැන තියෙන විද්‍යාත්මක දැනුමේ සරල කොටස් ටිකවත් අපි කාගෙත් සාමාන්‍ය දැනුමට එකතු වෙන්න ඕනි කියලා. බලමු. මුලින්ම මේ අලි සංගණනයක් කරන්නේ මොකක් ගැනද කියන තැනින් මේ කතාව පටන් ගන්න එක හොඳයි කියලා මට හිතෙනවා. අලි සංගණනයක් කරනවා නම් කරන්නේ අලි ගහණයක් ගැන. දැන් මොකද්ද මේ ගහණයක් කියන්නේ? ගහණය කියලා කියන්නේ පරිසර විද්‍යාවේදී බොහොම සුලභව හම්බ වෙන වචනයක්. ඒකෙන් කියවෙන්නේ කිසියම් කාලයක කිසියම් ප්‍රදේශයක ඉන්න යම් කිසි සත්තු වර්ගයක සංඛ්‍යාව කීයද කියන එක. ඉංග්‍රීසියෙන් මේකට කියන්නේ population කියලා. එතකොට දැන් 2023 අවුරුද්දේ උඩවලව වනෝද්‍යානයේ හිටපු අලි ගණන කියන්නේ ඒ අවුරුද්දේ උඩවලව වනෝද්‍යානයේ අලි ගහණය. 2023 අවුරුද්දේ ලංකාවේ හිටපු මිනිස්සු ප්‍රමාණය කියලා කියන්නේ ඒ අවුරුද්දේ ලංකාවේ ජනගහණය. හරි. දැන් ගහණය කියන දේ පැහැදිලිනේ. දැන් බලමු අලි සංගණනය ගැන. අලි සංගණනය බොරු කියලා මම කිව්වොත් ඔයාලා අහනවනේ ඇයි එහෙම කියන්නේ කියලා. එහෙම කියන්නේ මේකයි. අලි සංගණනයක් කියන එකක් ලංකාවේ කරන්න පුළුවන් වෙන්නේ පින්නවල අලි අනාථාගාරය වගේ තැනකදී විතරයි. මොකද සංගණනයක් කියන්නේ ඒ ප්‍රදේශයේ ඉන්න හැම අලියවම ගණන් කරන්න ඕනේ. සංගණනයක් කියන එක බොහොම පැහැදිලිව නිර්වචනය කරලා තියෙනවා වනජීවි විද්‍යාවේදී. සංගණනය කියන එකේදී කෙරෙන්නේ ඒ අදාළ සත්තු වර්ගයේ හැම සතාවම වෙන වෙනම ගණන් කරන්න ඕනේ. එක්කෙනාව ගණන් කරන්න ඕනේ. ඉන්ඩිවිජුවල් කවුන්ට් එකක්. හෙඩ් කවුන්ට් එකක් කියන්නේ අන්න එහෙම එකක්. කිසි කෙනෙකු මගේ ඇරෙන්නේ නැහැ. දැන් අපිට හොඳටම හුරු පුරුදු ජන සංගණනය ගන්නකො. ඒකෙදි කිසියම් වෙලාවක හැමෝටම ගෙදර ඉන්න කියලා ඒ කාලය තුල ගෙදරට ඇවිල්ලා හැම පුද්ගලයාම ගණන් කරනවනේ. ඒ විදිහට තමයි සංගණනයක් කියන එකක් සිද්ධ වෙන්නේ. එතකොට අනුමාන නැහැ සියලු දෙනාම ගණන් කරනවා. එතකොට මේ විදිහට ලංකාවේ අලි සංගණනයක් කරන්න නම් ලංකාවේ ඉන්න වනාලි හැමෝමම මම කියන්නේ වනාලි ගැන එක්කෙනාව ගණන් කරන්න ඕනේ. හැබැයි ප්‍රායෝගිකව ඒක කරන්න බෑ. හීලෑලින්ගෙන නම් එහෙම කරන්න පුළුවන් වෙයි. ලංකාවේ විතරක් නෙමෙයි ලෝකෙ කොහෙ වුණත් වනසත්තුන්ගේ ඒ විදිහට සංගණනයක් කරන්න. ඒ කියන්නේ එක එක සතාව වෙන වෙනම ගණන් කරන්න පුළුවන් අවස්ථා හරිම අඩුයි. එහෙම පුළුවන් එක අවස්ථාවක් තමයි දැන් ඔය මුහුදු කුරුල්ලෝ ඉන්නවා මුළු ගහණයම. ඒ කියන්නේ මේ අදාළ ප්‍රදේශයේ ඉන්න ඒ වර්ගයේ සත්තු හැමෝම එකම තැනක මුහුදේ ගල්පරයක් උඩ එකම තැනක ලගිනවා. අන්න එහෙම අවස්ථාවක පුළුවන්. දැන් අලින්වත් එහෙම සංගණනය කරන අවස්ථා තියෙනවා. දැන් අප්‍රිකාවේ සමහර ජාතික උද්‍යානවල සවානා බිම්වල ඉන්න අලි නැත්තම් වෙනත් ලොකු සත්තුන්ව ගුවනෙන් ගිහින් ගණන් කරන්න පුළුවන්. මොකද සවානා කියන්නේ හුඟක් විවෘත භූමියක්. ඒක නිසා ඉන්න ලොකු සත්තුන්ව පේනවා. ඒ නිසා හැමෝම ගණන් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේ තවත් විවිධ ක්‍රම පාවිච්චි කරලත් මේ විදිහට මුළු ගණනම ගණන් කරන්න පුළුවන් අවස්ථා තියෙනවා. හැබැයි ඒව හරිම විරලයි. ලංකාවේ ගත්තාම වනාන්තරවල නෙමෙයි ලඳු කැලෑවක හිටියත් අලින්ව පේන්නේ නැති අවස්ථා තියෙනවා. සමහර වෙලාවල් වල අපිට හම්බ වෙලා තියෙනවා මේ ගඳපාන අකුලේ අලි ඉන්නවා මීටර් 5ක් 6ක් ලඟ වෙනකම් පේන්නේ නැහැ. ලඳු කැලෑවල තත්ත්වයක් එහෙමනම් අනිත් කැලෑ ගැන කියන්න ඕනේ නැහැනේ. ඒකයි මම කියන්නේ සංගණනයක් කියන නියම තේරුමෙන් ලංකාවේදී අලි සංගණනයක් කරන්න බෑ කියලා. දැන් එතකොට ඔයාලට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. දැන් ඔය කියන විදිහට අලි සංගණනයක් කරන්න බැරි නම් ලංකාවේ වනෝද්‍යානවල ඉන්න අලි හරි නැත්නම් වෙනත් සත්තුන්ගේ හරි සංඛ්‍යාවල් දැනගන්න අපිට ක්‍රමයක් නැද්ද කියලා. තියෙනවා. සංගණන නෙමෙයි. ඇස්තමේන්තු. දැන් මේ වනජීවීන් ගණන් කිරීම කියන එක බොහොම තාක්ෂණික විෂයක්. ඒකේ හුඟක් තාක්ෂණික කැලි වලට යන්නේ නැතුව මම මේ සරලව මේක විස්තර කරන්න හදන්නේ. මේ කියන වචන අපිට මාධ්‍යයෙන් එහෙම දකින්න හම්බ වෙන හින්දා මේක තේරුම් ගන්න පහසු වෙන්නේ. වනජීවීන් ගණන් කිරීමට තියෙන කිසිම ක්‍රමයක් අතිශය නිවැරදි 100% නිවැරදි එහෙම ක්‍රම නැහැ. ඕනිම එකක අඩුපාඩු තියෙනවා. දැන් සංගණන කියන්නේ මොනවද කියලා මම කලින් කිව්වනේ. ඒකට අනික් අතට ඇස්තමේන්තු කියලා කියන්නේ කිසියම් ප්‍රදේශයක ඉන්න සත්තු වර්ගයක සංඛ්‍යාව තීරණය කරන්න අපි හැම සතාවම ගණන් කරන්න යනව වෙනුවට කිසියම් සාම්පල් ප්‍රදේශ කීපයක් අරන් ඒකේ ඉන්න අයව ගණන් කරලා ඒ සාම්පල් වල එන අගයන් අනුව අපි ගණනය කරනවා මේ මුළු ප්‍රදේශයේ මෙන්න මෙච්චරක් ඉන්න පුළුවන් කියලා. ඒක එස්ටිමේට් එකක් නේ ගණනය කිරීමක්. අපි හැමෝම දැකලා නෙමෙයි කරන්නේ. අන්න ඒවට තමයි ඇස්තමේන්තු කියන්නේ.
අපි නිකන් සරල උදාහරණයක් ගමුකෝ. ඒක මෙන්න මේ වගේ වැඩක්. අපි හිතමු ගමක තියෙනවා ගෙවල් 100ක්. අපිට දැනගන්න ඕනි මේ ගමේ ඔය ගෙවල් 100ෙම ඉන්න ජනගහනය කොච්චරද කියලා. එතකොට අපිට පුළුවන් මේ හැමෝටම දන්නලා අහවල් දවසේ අහවල් වෙලාවට ගෙදර ඉන්න කියලා ඒ ගෙවල් ඔක්කොටම ගිහින් ඉන්න පුද්ගලයන් එක්කෙනාව ගණන් කරන්න. හරියට ලංකාවේ ජනසංගණනය කරන විදිහට. හැබැයි මොන හේතුවක් නිසා හෝ අපිට ওই ගෙවල් 100ටම යන්න බැරි නම් අපිට තව ක්‍රමයක් කරන්න පුළුවන්. ඒ තමයි අපි මේ ගෙවල් 100න් සුදුසු ප්‍රමාණයේ සාම්පල් එකක් තෝරගන්නවා. අපි කියමු 120ක් තෝරගන්නවා කියලා. ඒ කියන්නේ ගෙවල් 20ක්. ඒ ගෙවල් 20ට විතරක් යනවා අපි. 100ටම යන්නේ නැහැ දැන්. ඒ 20 ඉන්න හැමෝම ගණන් කරනවා. අපි හිතමු එතකොට අපිට ආවේ මෙන්න මේ වගේ අගයන් ටිකක් කියලා. එතකොට එක එක ගෙවල් වල මේ සංඛ්‍යාවලින් පුද්ගලයෝ ඉන්නවා. අපි ඔය ටිකේ සාමාන්‍ය අගය ගන්නවා. අරගත්තාම අපිට එනවා මේ 6.3යි කියන අගය. ඒ කියන්නේ ඒ ගමේ හැම ගෙදරකම සාමාන්‍ය වශයෙන් පුද්ගලයෝ 6.3ක් ඉන්නවා කියන එකනේ කියන්නේ. හැබැයි දැන් මේ කියන්නේ ගෙවල් 20කට. එහෙමනම් ගෙවල් 100ට කීයද බලන්න. මේ 6.3 100න් වැඩි කරනවා. එතකොට එනවා 630. එතකොට ඒ අනුව අපි අර ගණනය කිරීමක් කරලා කියනවා මේ ගමේ ඉන්න ජනගහනය 630යි කියලා. අපි 630 දෙනාවම දැක්කේ නැහැ. ගමේ ඉන්න හැමෝම දැක්කේ නැහැ. අපි ගණනය කළා. හැම ගෙදරම ඉන්නේ මෙන්න මේ සංඛ්‍යාව කියලා අනුමානයක් එතන තියෙන්නේ. සමහර විට ඔය 630 නොවෙන්න පුළුවන්. 630ට වඩා අඩු වෙන්න පුළුවන්. වැඩි වෙන්නත් පුළුවන්. හැබැයි අපි දලාගයක් හැටියට ඒක ගන්නවා. එතකොට ලංකාවේ අලි ගැනත් අධ්‍යයනය කරපු විද්‍යාඥයෝ ලංකාවේ අලි සංඛ්‍යාව මෙන්න මෙච්චරයි කියලා කරලා තියෙන්නේ ඔය වගේ ඇස්තමේන්තු කිරීම. දැන් උදාහරණයක් හැටියට 1973 දී ජෝර්ජ් මැකායි කියන විද්‍යාඥයා පළ කළ ප්‍රකාශනයක්. ඒකට ඒකේ ආ කිව්වා ලංකාවේ අලි 1600ක් 2200ක් වගේ ප්‍රමාණයක් තමයි ඉන්නේ කියලා. දැන් ඒ ඇස්තමේන්තුවට එයා ආවේ එයා ගල්ඔය පැත්තේ තමයි අලින්ව අධ්‍යයනය කළේ. එතනදී එයාට ආපු දත්ත අනුව ඒ කියන්නේ වර්ග 70කට කීයක් අලි ඉන්නවද කියලා ඒ ඝනත්වය අනුව මුළු රටට කැල්කියුලේට් කළා යා. ගණනය කළා. එහෙම කරලා තමයි කිව්වේ. ඊට පස්සේ සමහර විද්‍යාඥයෝ ඒ විදිහට කළා. විවිධ ගණන් තමයි ආවේ. ඊට පස්සේ මෑත කාලෙදී තමයි ඔය වතුර වලවල් ළඟ අලින්ව ගණන් කරලා කරන සංගණන කියන ක්‍රමය පටන් ගත්තේ. දැන් මේ මෑත කාලෙදී කළෙත් එහෙම වතුර වලවල් ළඟ ගණන් කරන එකක් නේ. ඒක ගැන අපි පස්සේ කතා කරමු. නමුත් ඊට කලින් අපි බලමු මේ ඇත්තටම සංගණන නොවන ගණන් කිරීම වලට සංගණන කියන වචනේ පාවිච්චි කරන්නේ ඇයි කියලා. ඔය නිර්වචනයේ හැටියට සංගණන නොවන ගණන් කිරීම වලට සංගණන කියලා කියන එක ලංකාවේ විතරක් නෙමෙයි ලෝකේ පුරාම වනජීවී ක්ෂේත්‍රයේ තියෙන පුරුද්දක්. එතන වෙලා තින්නේ මේකයි. අපි දැන් දන්නවනේ සංගණනය කියන්නේ මොකක්ද කියලා. ඒකට සෙන්සස් කියන වචනේ පාවිච්චි කරනවා. සංගණනය නැත්නම් සෙන්සස්. ඊට අමතරව දැන් අපි ඇස්තමේන්තු කරන්නත් ගණන් කරන්න ඕනේ කිසියම් ප්‍රදේශයක සාම්පල් ගණන් කරන්න ඕනේ. දැන් ඔහොම ගණන් කරන එකටත් සෙන්සස් කියනවා. ඔය දෙකටම සෙන්සස් කියන වචනේ පාවිච්චි කරනවා. ඒතකොට සාමාන්‍ය ජනතාව අතරදී මේකේ පැටලිල්ලක් ඇති වෙනවා. ඒ කියන්නේ වනජීවී ක්ෂේත්‍රය තුළ මේ සෙන්සස් නැත්නම් සංගණනය කියන වචනය තේරුම් දෙකකින් පාවිච්චි වෙනවා. එකක් තමයි අර හරියටම සංගණනය කියන තේරුමෙන් සෙන්සස් කියන වචනේ පාවිච්චි වෙනවා. ඒ කියන්නේ හැම සතාවම ගණන් කරනවා කියන එක. අනිත් අතට එහෙම සෙන්සස් එකක් නොවන එස්ටිමේට් සඳහා ඇස්තමේන්තු සඳහා කරන ගණන් කිරීම තියෙනවනේ. එහෙම කරන ගණන් කිරීමටත් සෙන්සස් කියලා කියනවා. ඔතන තමයි ওই ප්‍රශ්නේ තියෙන්නේ. ඒ කියන්නේ වයිල්ඩ් ලයිෆ් කවුන්ට් වනජීවීන්ව ගණන් කිරීම කියලා කියන අදහසට සෙන්සස් කියන වචනේ පාවිච්චි වෙනවා. නිර්වචනයේ විදිහට සංගණනයක්ම නොවුනත් ඕනිම ගණන් කිරීමකට සෙන්සස් එකක් කියලා කියන ප්‍රවණතාවයක් තියෙනවා. ඉතින් ලංකාවෙත් මම හිතන්නේ ඔය එලිෆන්ට් සෙන්සස් කියලා නැත්නම් අලි සංගණනය කියන වචනේ පාවිච්චි වෙන්නේ නැත්තේ ඔන්න ඔය තේරුමෙන් වෙන්න ඕනි. හරි. දැන් බලමු ඔය මෑතදී ලංකාවේ කරපු අලි සංගණනය ගැන. දැන් එතන කලේ වෝටර් හෝල් කවුන්ට් කියන ක්‍රමයනේ. ඒ කියන්නේ වියලි කාලයේදී අලි වතුර බොන්න එන ජලාශය නැත්නම් වතුර වලවල් ළඟ රැකලා ඉඳලා අලින්ව ගණන් කරනවා කිසියම් කාල සීමාවක් තුල. ඒ කාල සීමාවෙදී ඒ හැමතැනම ගණන් කරනවා. දැන් මේක රටේම අලි සංගණනයක් වෙන්න නම් ඒ කියන්නේ ක්‍රමයේ පැත්තෙන් යම් අවශ්‍යතා කීපයක් තියෙනවා ඉටු වෙන්න. ඒ ටික උනේ නැත්නම් මේක සංගණනයක් වෙන්නේ නැහැ. මම කියන්නේ අර නිර්වචනයට අනුව සංගණනයක් වෙන්නේ නැහැ. මේක විද්‍යාත්මක ලෝකයේ හොඳින්ම පිළිගත් ක්‍රමයක් නෙවෙයි. හැබැයි ඒ හොඳින්ම පිළිගත් ක්‍රම පාවිච්චි කරන්න විවිධ ප්‍රායෝගික දුෂ්කරතා, මුදල්මය දුෂ්කරතා, පිරිස් අඩුකම් වගේ එහෙම නොයෙකුත් ප්‍රශ්න තියෙනවනේ. එහෙම තියෙන රටකට, එහෙම තියෙන ඒජන්සි එකකට පාවිච්චි කරන්න සුදුසු ක්‍රමයක්. හැබැයි බොහොම පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕනේ. මේ ක්‍රමයෙන් ලැබෙන උත්තරය තේරුමක් ඇති සංඛ්‍යාවක් වෙන්න නම් හෝ මේක සංගණනයක් වෙන්න පිරිමැහෙන්න ඕනි යම් කරුණු ටිකක් තියෙනවා. ඒ කියන්නේ සැටිස්ෆයි වෙන්න ඕනි කන්ඩිෂන්ස් ටික.
පළවෙනිම එක තමයි දැන් මේ අලි වතුර බොන්න එන තැන් වල ඉඳන් ගණන් කරන්නේ. එතකොට අලි වතුර බොන්න එන සියලුම තැන්වල පිරිස බලාගෙන ඉන්න ඕනි මේ කියන කාලය තුල අලින්ව ගණන් කරන්න. ඒක කොයිතරම් ප්‍රායෝගිකද කියන එක හිතලා බලන්න. ඊළඟට විශාල ජලාශ වගේ නැත්නම් ගංගා වගේ තැන්වල ඒවයි එක තැනක ඉඳන් පේන්නේ නැහනේ. අලි වතුර බොන්න එන සියලුම තැන්. ඒකට මේ සියලුම තැන් ගැන බලන්න පිරිස ඉන්න ඕනි. ඊළඟට මේ ඉන්න ගණන් කරන අය හැමෝම එකම කාල පරාසයක් තුල මේ ගණන් කිරීම කරන්න ඕනේ. මොකද එහෙම නැත්නම් සමහර අලි මග හැරෙනවනේ. ඒ වගේම එකම අලියා කීප සැරයක් ගණන් කරෙන්නත් ඉඩ තියෙනවා. එකම වෙලාවක් තුල ගණන් කළත් එකම අලියා වතුර වලවල් එකකට වඩා වැඩි ගානකට යන්න පුළුවන්. එහෙම වුණොත් එයාව කීප සැරයක් ගණන් කරනවා. ඒ වගේම එළිය අඩු වෙනකොට දැන් අලි ගොඩක් හැන්ද වෙනකොටනේ වතුරට එන්නේ. එතකොට එළිය හොඳටම අඩු වෙනකොට විශේෂයෙන් අලි කණ්ඩායම් එනකොට ඒ ඉන්න සංඛ්‍යාව පැහැදිලිව ගණන් කරගන්න හරිම අමාරුයි. සමහර අවස්ථාවල බෑ. ඊළඟට හොඳටම කලවර වටනට පස්සේ එන අලින්ව පේන්නෙම නැහැ. එතකොට අපිට සංඛ්‍යාවක් ගණන් ගන්නම බෑ. ඒ වගේම තව සමහර අලි අපි ගණන් කරන කාලය තුල අපි දවස් දෙකමාරක් ගණන් කරනවා නම් සමහර අලි ඒ කාලය තුල වතුරට එන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම ගණන් කරන අයගේ පෙනීම ඊළඟට ඒගොල්ලන් ගණන් කරන්න කොයිතරම් හැකියාවක් තියන අයද කියන එක උනන්දුව කොයිතරම්ද කියන එක පළපුරුද්ද ඔය වගේ තව කාරණා ගණනාවක් බලපානවා මේ අලින්ව ගණන් කරන්න ගියාම. ඉතින් ඔහොම කාරණා ගණනාවක් සම්පූර්ණ වෙන්න ඕනි මේ එන උත්තරේ හොඳ තේරුමක් ඇති උත්තරයක් වෙන්න. ඉතින් ඔය කාරණා ටික සම්පූර්ණ වෙන එක පහසු දෙයක් නෙමෙයි. අත්දැකීමෙන් කියන්නේ. ඉතින් ඔය නිසා තමයි මේ ක්‍රමය ශක්තිමත් විද්‍යාත්මක ක්‍රමවේදයක් නෙමෙයි කියලා කියන්නේ. ඒ වගේම තව විශේෂම දෙයක් තමයි දැන් මේ ක්‍රමයෙන් දැන් ලංකාවෙමත් මේ ක්‍රමයෙන් කීප සැරයක් අලින්ව ගණන් කරලා තියෙනවනේ. මේ පාරත් එක්ක. එතකොට ඒ අවස්ථා අතරේ අවුරුදු 4කට 5කට සැරයක් වගේ ගණන් කරනවා නම් ඒ අවස්ථා අතරේ අලින්ව සංසන්දනය කරන්න යනවා නම් සංඛ්‍යාවල්. ඒ කියන්නේ අර අවුරුද්දට වඩා දැන් වැඩි වෙලා අලි කියලා. එහෙමනම් මේ ක්‍රමවේදය ඒ ගණන් කරන අවුරුදු දෙක අතරේ සර්ව සම වෙන්න ඕනේ. එහෙම නැත්නම් ක්‍රමවේදයේ තියෙන අඩුපාඩු හින්දා අලි සංඛ්‍යාවල් වැඩි වෙලා පේන්න පුළුවන්, අඩු වෙලා පේන්න පුළුවන්. අපි මේ දෙක සංසන්දනය කළා දැන් වැඩි වෙලා අලි එහෙම කියලා කිව්වොත් ඒක ලොකු වැරද්දක්. දැන් මේ මෑතදී නෙමෙයි මීට කලින් වතාවේ ওই විදිහට අලි ගණන් කළාම ලංකාවේ ආපු උත්තරය අලි 5879ක් කියලා. බලමු මේ පාර උත්තරේ මොකක්ද කියලා. ඉතින් අලි ගැන උනන්දුව තියන අය ගොඩාක් රටේ ඉන්න හින්දා ඒ වගේම අලි සංගණනය කියන එක ලොකු මාතෘකාවක් හින්දා විශේෂයෙන් ඒකෙන් එන උත්තරේ සහ ඒ අනුව කොහොමද දේවල් සිද්ධ වෙන්නේ කියන එක ලොකු දෙයක් හින්දා මේ අලි සංගණනය කියන එක තේරුම් ගන්න පහසු වෙන්න තමයි මේ විස්තරය කළේ. ඉතින් මේ වීඩියෝ එකෙන් යම් ප්‍රයෝජනයක් තියෙනවා කියලා ඔයාලට පෙනුණා නම් ඒ ගැන කමෙන්ට්ස් වලින් අපිට කියන්න. ලයික් එකක් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බ වෙමු.